हिमा अकाडमी ऑफिशियल यूट्यूब नालिकावट सियलु देनाम सादरयेन पिलिगन्नवा अद मम मे वीडियो एक तुलिन कथा करन्न बलापोरोत्तु वेन्ने 2022 वरहन 2023 मई मासे 29 वेनिदा दैनट पवैत्वीमर नियमित वेला तियन अपोस सामान्य पेल विभागयट मुहुणु देन्न इन्न नंगिला मल्लिलट तव विभागयट तियन्ने उपरिम दिन 22क हो 23क वगे कालयक ओया मे वीडियो एक बलन दवसनु एक वेनस वेन्न पुलुवन एक अनिवार्यम ओगोल्लो सलकिलिम युतुई एतकोट मे वगे कालयक तुल कोहोमद होंद रिसाल्ट एकक युद्धागम वगे विषयकट होंदम होंद रिसाल्ट एकक गन्न कियला मे वीडियो एक तुलिन कियला देन्न बलापोरोत्तु वेनवा ओया निकन हितन्न मे वीडियो एक बलन्ने पराक्कु वेला ओया बलन्ने दिन 15ක් कियला समहर विट दिन 12ක් कियला ए वुनाट किसीम देकट बय वेन्न एपा सुपिरिम सुपिरि प्लान एकक तमयि मे गेनला तियेन्ने ओया मगे YouTube चैनल एकट अलुत आलुयक वेन्न पुलुवन एहेनम सब्सक्राइब करन्न यहा पैत्ते तियेनवा बेल आइकन एकक बेल आइकन एकट एक पारक प्रेस करें इतकोट अभी मेवा वीडियो का दापस नोटिफिकेशन गेन करना अवश्य नोटिफिकेशन बेल ऐकने का ऑल कल त्यागन मम मे वीडियो के उपरीम शॉर्ट एंड स्वीट की अन्नतम बलापुर उपरीम सरल एक मिनट की अन्नतम बलापुर मोकदी वो मे दवास मम दोन दान डेटा कार्ड का कुछ वटन वे एक मुदल निशा दिन आर्थिक प्रश्न कटेटे अमार एनिसा उपरीम एक मिनट की दानतम बलापुर एनिसा अवबोध करगान मुखाद मम मे किया कमी कटेट मैं वाट्सअप ग्रूप जॉइन बुलाट पुलवांग दीर मम्म उदाऊ करना हूँ पीडीएफ दानवा लिंक दानवा पुलवांग दीर उदाऊ करना प्रश्न क्या उत्तर देना सामान्य पुलवांग उदाऊ माते तुलिंग करना कमी जॉइन यमु अभी वीडियो एक्ट मुलिम की अन्न देता दहाय श्रेणी पाड़ विसीना तेना एकोलह श्रेणी पाड़ विसीना तेना मुल सिलबस दहाय कुला पाड़ हतलिस प्रश्न पत्र निर्माण मे पाड़ हतलिस्या तुले इतकोट मुलिम मोगलो मुखाद करोने ओया मेहम इतना ओया दन बुद्धागम सामा मट्टम का विना विन बोला सुप्रीटम पाड़ करना मे वीडियो बला अल्ट्रा प्रो के नैक्ना मे वीडियो बला हूं पाड़ गल विभाग सूदान विला इन्होना एहम कैतूने मे एहम कैमेन मे वीडियो बलाने बला सामा मट्टम का किलवेलागे इन मट्टम गिन्न के नैक् बोला नैत सामा मट्टम गिन्न के नैक् बोला या करोने पलवनी देता है दहायकुला पाड़ हतलिस्या दहायकुलाट पड़ा समून पाड़ हतलिस्या पै दिखे इट अडवि हरी अरगे उड़ीपाल कीयवगा इतकोट मोन मोन देवाल मेवत अंतर्गत दला दस लभ इतकोट एवं तुली मोगल टिकागन सामा विभाग लोक टीके दागना विभाग इन कलने वाट टीके दागने कोहमारी सलकुन करगा मे वगे पाड़ पुंच हेली तीन पाड़ तीन बुद्धागम वाले तीन मेवा किसी विला विभाग इन पूर्ण एमसीक्यू सैकंड पेपर इन पोट पोट विस्तर तीन पाड़ तीन एवं टीक दागना ये वैडी महसूनी बाट से दिदा दासे सीट दिदास्तक पास पेपर्स अद्देने एक पैक वगे कल तब पुंची अम्मक ए फो को लेकर बुद्धागम सेकंड पेपर के प्रश्न दिखे सीट देवनी प्रश्न सीट हत्या प्रश्न दक्वा अबिल्ला तीन पाड़ इकन मुन मुन वगे दीवाल हत्या प्रश्न हाईवेन प्रश्न विनक हत्या प्रश्न पुंचार के विस्तार एक् दिखे हाई विनक अभी पाड़ दिदास दासी सीट विसीक दक्वा कुलेगल यागने दला दस क्लबागण विनवा इट वस्ते ओया केलविला इन मट्टम के बुला बुद्धागम वगे विषय गुडदा हरिम लेसी सामान्य पेल विभाग विषयाना लेसी विषय समय बुद्धागम विषय के मेक गुडदा बेर वेड़कूदना इतकोट एमसीक्यू गुडदागा इन एमसीक्यू गुडदा पुलवांग सामान्य मट्टम की इनके नैक्त इकन संपूर्ण एमसीक्यू हतलियम का पुलवांग हम सामान्य मट्टम इनके नैक्त तमए केलविला इनके नैक्त टीका कमारी मुखद की बुद्धागम वाले एमसीक्यू आहान प्रश्न टीका अमार सरल टीका कमारी अहुमुलुवलिन तमए प्रश्न दाने एनिसा समहार कट्टे पटलीला पेपर एक नागन्नवा एनिसा हुंग कट्टे करन्नोने एनिसा वाड़ एमसीक्यू अमार वगे हितनवा एमसीक्यू पेपर एक संपूर्ण करवा एमसीक्यू पुल इंतमें लोक लकन प्रमाण बागान पुलवांग तो सेकंड पेपर एक संपूर्ण टारगेट कर एमसीक्यू बोली गेम बैक इतने सेकंड पेपर के टारगेट का एनिसा करवा सेकंड पेपर के टारगेट कर सह दिदास दासे दिदास एमसीक्यू पेपर्स नोबल कर करला आए मकान मकला आए कर पेंसिल की मेस दे कर फास्ट पेपर्स बुक तीन कटे नदी कटे को इतकोटोल दल इन प्रश्न करगी तम ईलंग ईलंग अवृद्धि हाँ एनिसा लोको
ගට් එකක් ගන්න පුළුවන් වෙනවා මේ මට දැන් MCQ වලින් ගේමක් ගහන්න පුළුවන් වෙන තත්ත්වයට මේනවා කියන දේ 2016 සිට 21 දක්වා කරන්න තව මුංචි දක් මතක් කරන්න ඔබ ආඩම්බර වන තුරු කිසිදා උත්සාහය අත්හරින්න එපා ඒ දේත් මතක තියාගන්න තමන් තමන්ට මොටිවේෂන් එකක් වෙලා මේ කාලය තුල වැඩ කරන්න ඊට පස්සේ කරන්න ඕන දේ තමයි සෙකන්ඩ් පේපර් එකේ 7 වෙනි ප්‍රශ්නේ කෙටි සටහන් දෙකක් ලියන්න එනවා කෙටි සටහනක් ලියන්න එනවානේ ඒකේ 2016 සිට 2021 දක්වා අනුමා ඒ කියන්නේ 2016 සිට 2021 දක්වා ආපු ඒවා ටික කොලේක ලියන්න මොන මොනවද අහලා තියෙන්නේ කියන හතරක් දෙනවානේ මේ හතරේ මොන මොනවද 2016 මොන හතර 2017 මොන හතර 2018 මොන හතරද ඒ වගේ සම්පූර්ණයෙන්ම ලියා ගන්න. ඊට පස්සේ ඔයාම 2022 නේ ඔයා අද්දෙක කියලා ලියලා ඔයාට හිතනවා දැන් මේවා එයි. ඕගොල්ලෝ සමහරට PDF හම්බෙලා ඇති මේවා අනුමාන කියලා YouTube එකටත් දාලා ඇති සමහර කට්ටිය. ඒවා බලලා ඔයාටත් හිතන ඒවා දෙක තුනක් එතන ලියාගෙන මේවා ටිකක් ටාගට් කරලා වැඩ කරන්න. වැඩි අවධානයක් ඒවට දෙන්න. එතකොට අර ඒ එන්නේ නැහැ කියලා වගේ හිතෙනවා නම් ඒවා ටිකක් දැන් තියෙන්න ඕනේ වගේ මනසේ. ඔයාට ආවොත් මේ අනගාරික ධර්මපාල තුමාගෙන විස්තරයක් කරන්න. ඔයාගේ සරලව ඔළුවේ තියෙන්න ඕනේ තුමාගෙන විස්තර කරුණු හතරක්වත් උඩරිම තියෙනවනේ එතුමා ඉපදුනේ කවද්ද එතුමා ගැන කරපු සේවාවන් ඒ වගේ පුංචි දේවල් ටිකක් තිබ්බොත් ඕගොල්ලන්ට ඇදලා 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 ඕගොල්ලන්ටම දාලා දාලා විස්තර දාලා ඕගොල්ලන්ටම ලියන්න පුළුවන් ඊට පස්සේ තව දෙයක් කරන්න ඕනේ 2010 ශ්‍රේණියේ 11 ශ්‍රේණියේ අච්චු පොත් දෙකම අරගෙන A4 කොලයකුත් ගන්න ඒ පොත් දෙක අරගන්න දැන් ඔයාලට දවස් දෙකක් විතර ගිහිලා තමයි මේ වැඩේ කරන්න වෙන්නේ තව දෙයක් කියන්න ඕනේ බුද්ධාගමට දවසකට පැය එකමාරක් දෙකක් තිබ්බනම් හොඳටම ඇති මේ කාලය තුල නම් සාමාන්‍යයෙන් වැඩ කරපු කෙනෙක්ට නම් බුද්ධාගම ගොඩ දා ගන්න. එතකොට කරන්නේ 10 සහ 11 අච්චු පොත් දෙක අරගෙන A4 කොලයකුත් ළඟට ගන්න. ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ ගැන දලාදාසක් තියෙනවානේ. දලාදාස කියන්නේ ඊට පස්සේ කියවලා තියෙනවා සාමාන්‍ය පාඩම්. ඕගොල්ලොන්ට විභාගයට අනිවාර්යෙන්ම එන පාඩම් වගේ දේවල් තියෙනවා. දියුණුවේ හෝ පිරිහීමේ දොරට කියන පාඩමක් තියෙනවා. ඒ වගේම ප්‍රශ්නයක් එනවා අනිවාර්යෙන්. එනවා කියලා හිතනවානේ. එයි සාමාන්‍යයෙන් ඊට සතර බ්‍රහ්ම විහරණ ටික ඊට පස්සේ ඔය සමාන මතකෙ දිහට කට්ටිය කෑම ඒ කියන්නේ මිනිස්සු කෑම අනුභව කරන ආකාරය අනුව විවිධ වර්ග වලට බෙදලා දෙන ඒවා ටික ඕගොල්ලෝගේ කර්මයේ පරිසම් දෙන ආකාර වර්ග තියෙනවා කාලය අනුව පරිසම් දෙන ආකාර ඒ වගේ විස්තර තියෙන පාඩම් තියෙනවානේ ඒවා සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට ෆීලිං එකක් දැනෙනවා මේවා විභාගයට එන දේවල්. එතකොට එක A4 කොලයක් අරගෙන සම්පූර්ණ මේක ෂෝට් නෝට් එකක් ගහගන්න වෙනවා. පොඩිම කුරින් වාට තේරෙන විදිහට ෂෝට් නෝට් එකක් ගහගන්න. ඒක අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මොඩල් පේපර්ස් කරන්න ගන්න ඕනේ. සමහර වෙලාවට මොඩල් පේපර්ස් කරද්දී පාස් පේපර්ස් කරද්දී ඒක ඔයගොල්ලන්ට වැදගත් වෙනවා. කරද්දී ශනික බලන්න අමතක වුණොත් මේකේ තියෙනවා. ඒ නිසා ඔයාලා විභාගයට ගිහිල්ලත් විභාගයට ඔය දැන් ගෙදරින් පිටත් වෙලා ගිහිල්ලත් ඔයගොල්ලෝ විභාග ශාලාවෙදිත් A4 කොලේ ටිකක් බලාගෙන ඉන්න පුළුවන්. පේපර් එක දෙනක. ඒක ටිකක් වැදගත් නේ වගේ නත් හිතන්න එනවා ඊට පස්සේ 7 වෙනි ප්‍රශ්නෙට එන අයගේ විස්තර තියෙන එක. පුද්ගලයෝ ඉන්නනේ පුද්ගලය ගැන ඒක විස්තරයක් ලියන්න එනවනේ එකක්. ඒ පුද්ගලයෝ ගැන පුංචි A4 කොලයක් අරගෙන පැත්තක හරි පුද්ගලයෝ ටික ලියලා පුංචි ඕගොල්ලොන්ට විභාගයට ඕගොල්ලෝ මතකේ තියාගන්න පුංචි දල සටහන. මෙයා මෙයා ගැන ලියන්න ඕගොල්ලෝ විස්තරයක් ලියද්දී ඕගොල්ලොන්ට අවශ්‍ය වෙන දල කරුණු උපරිම 3ක් 4ක් තිබ්බනම් ඇති. ඒ වගේ ලියලා තියාගන්න ඒක අනිවාර්යෙන් පාඩම් කරගන්න ඒක වැදගත් වෙනවා. ඊට පස්සේ ඕගොල්ලොන්ගේ පේපර්ස් වලට ලකුණු ලබා දෙන ආකාරය අධ්‍යයනය කරන්න. ඒ කියන්නේ MCQ වල ලකුණු මට මතකෙ දිහට MCQ ලකුණු බෙදෙනවා. ඒ කියන්නේ 40ක් හරිනම් 20යි හම්බෙන්නේ. ඒ වගේ සෙකන්ඩ් පේපර් එකේ කොහොමද ලකුණු ලැබෙන්නේ කියලා ලියලා බෙදෙනවද බෙදෙන්නේ නැද්ද ඒ වගේ න පොඩ්ඩක් හොයලා බලන්න. ඒක අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඊට පස්සේ 2016 සිට 2021 දක්වා සම්පූර්ණයෙන් පාස් පේපර් ස්ටික් කරන්න ඒක වැදගත් වෙනවා. කරන දේ කරන වෙලාවට හරියට කරන්න බය වෙන්න එපා. ඔබ ආඩම්බර වෙන තුරු කිසිදා උත්සාහය අතාරින්න එපා. කියන්න තියෙන එච්චරයි. මේ වැඩ ටික නිවැරදිව කරගන්න තව මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් කරන්න දින කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වැඩ ටික නිවැරදිව කරන්න බුද්ධාගම විශ්ය නතින් ගොඩ දාගත හැකි. ඒක 100%ක් විශ්වාසයෙන් කියන්නේ නතින් ගොඩ දාත හැකි මේ කාලය තුල. එහෙම ගොඩ දාපු කෙනෙක් හැටියට තමයි මම කියන්නේ. මම කෝනේ A4 කොලයකට පුංචි ෂෝට් නෝට් එකක් ගන්න කියලා. ඒක අනිවාර්යයෙන්ම කරන්න. මාත් ඒ වගේ දෙයක් කරා. තාමත් මංගාවේ A4 කොලේ තියෙනවා. මන්ට බුද්ධාගමට B සාමාර්ථයක් ලැබුණේ කෙලවිලා හිටපු අවස්ථාවක මට ඔය අදහස ඇවිල්ලා. ඇත්තටම කිව්වොත් මමයි ඒ දේ කරේ. සම්පූර්ණ කොලේකට ඒ පොකල ගල මට ඒක හිතුනේ ගෲප් එකක තිබ්බ PDF එකක් දැකලා සම්පූර්ණ මුළු පාඩම A4 කොල 10කට වගේ ගහලා තිබ්බ දේ දැකලා මට හිතුනේ ඇයි මට එක කොලේකට ගහන්න බැරි කියලා දෙපැත්තට සම්පූර්ණයෙන්ම ගහලා එයි කියලා හිතන පාඩම් මම සම්පූර්ණ ෂෝට් නෝට් එකක් හදාගත්තා. ඒ නිසා කරන දේ හරියට සුපිරියටම කරන්න ගේමක් ගහන්න පුළුවන්. මම WhatsApp group එකට join වෙන මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් 0747954469 නම්බරයට WhatsApp only WhatsApp විතරයි message එකක් දාන්න. මම reply එකක් අනිවාර්යෙන්ම දෙනවා. ඒකත් මතක් කරනවා. එහෙනම් සියලු දෙනාට ජයෙන් ජයම වේවා.